අද අපි කතා කරන්න යන්නේ ලැප්ටොප් එකක RAM එක වැඩි කරගන්නේ කොහොමද කියලා. එහෙම නැත්නම් RAM එක වෙනස් කරගන්නේ කොහොමද කියලා. අද බෝනස් ටිප් එකක් විදිහට මම කියලා දෙනවා. PlayStation එකක් පාවිච්චි කරනවා නම් විශේෂයෙන්ම PS5 එකේ ස්ටෝරේජ් එක වැඩි කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ වීඩියෝ එක බලන්න කලින් මම ශ්‍රී ලංකාවේ ලොකුම RAM එක ගැහුවා මතක ඇති මගේ කම්පියුටර් එකට. කියද GB 192ක්. ඒ වීඩියෝ ගාට බලන්න බැරි වුණා නම් ඔයාලට පුළුවන් Chanox 192GB RAM කියලා YouTube එකේ search කරලා ඒ වීඩියෝ එකත් බලලම මෙතනට එන්න. ඒ වීඩියෝ එකෙන් ඔයාලට RAM එකක් නොමිලේ දිනා ගන්න අවස්ථාව තවම තියෙනවා. එහෙනම් අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ අපේ ලැප්ටොප් එකේ RAM එක වෙනස් කරගන්නකොට වැඩි කරගන්නකොට සැලකිය යුතු කරුණු මොනවද? අපි හොයලා බලන්න ඕන දේවල් මොනවද? විශේෂයෙන්ම ලැප්ටොප් එක ගලවලා අපි මේක මාරු කරන්නේ කොහොමද කියන එක. පළවෙනි දේ තමයි අපිට අවබෝධයක් තියෙන්න ඕනේ, අයිඩියා එකක් තියෙන්න ඕනේ අපේ ලැප්ටොප් එකේ RAM එක කීයද? ඒ වගේම මේකේ උපරිම RAM එක කීයක් ගහන්න පුළුවන්ද? RAM slot කීයක් තියනවද වගේ දේවල් ගැන. මේවා හොයන්නේ නැතුව මම වැඩේ කරන්න පටන් ගත්තා. කොහොමද දන්නවද? මුලින්ම මේ වැඩේට මට ගේමින් ලැප්ටොප් එකක් හොයාගන්න එක ගොඩක් අමාරු වුණා. මොකද මේ වෙනකොට මං ගාව ගොඩාක් ගේමින් ලැප්ටොප්ස් තියෙනවා. ඔයාලට මතක ඇති ROG වෙන්න පුළුවන්, Lenovo වෙන්න පුළුවන්, MSI වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ ලැප්ටොප් ගොඩක් අතරින් තමයි මම තෝරගන්නේ මොන ලැප්ටොප් එකේද මම RAM එක වෙනස් කරන්නේ, RAM එක වැඩි කරගන්නේ කියලා. ඉතින් මීට අවුරුදු ගානකට කලින් මම දී ගත්ත මෙන්න මේ ROG gaming lap එක ටිකක් පරණ නිසා RAM එක වැඩි කරොත් හොඳයි කියලා මට හිතුණා. ඉතින් මම මුලින්ම කරේ මේකේ තියෙන RAM එක කීයද කියලා බැලුවා. ඔයාට සාමාන්‍ය විදිහට මෙන්න මේ විදිහට සිස්ටම් එකෙන් මේක බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මේක හැමෝටම කරගන්න පුළුවන්. ඔයාට පේනවා ඇති 16GB කියලා තමයි තියෙන්නේ. මම හිතුවා මෙතන 16GB තියෙනවා නම් අනිවාර්යෙන් ලැප්ටොප් එක ස්ලොට්ස් දෙකක් වගේ ඇතිනේ. ඒ කියන්නේ 8GB දෙකක් තමයි ඇත්තේ. මේක DDR4. ඊට පස්සේ මම කරේ ඔයාලට මතක ඇතිනේ අපි මෙන්න මේ විදිහට tulipcom.lk එකෙන් ගෙනාපු RAM SSD අතරින් මෙන්න මේ විදිහට 16GB RAMs දෙකක් මම තෝරගත්තා. මොකටද මම තෝරගත්තේ? මම හිතාගෙන ඉන්නවා මේ ලැප්ටොප් එකේ දැනටමත් තියෙන්නේ 8GB RAM දෙකක්. ඒ දෙක මම ගලවලා තමයි මේ 16GB RAM දෙක ගහලා 32 කරගන්න යන්නේ කියලා. ඔන්න ඊට පස්සේ මම මෙන්න මේ විදිහට මගේ ලැප්ටොප් එක හිමීට ගලවපුවම ඔයාට පේනවා ඇති. එක RAM slot එකයි තියෙන්නේ. එතකොට මම තෝරගත්තනේ 16GB RAMs දෙකක්. මේ දෙකම ගහන්න විදිහක් නැහැ. කොහොම හරි අපි මෙන්න මේ විදිහට මේ තියෙන එක ස්ලොට් එකට අපේ RAM එක මෙන්න මේ විදිහට ප්ලග් කරගත්තා. ඉතින් ඊට පස්සේ අපි මැෂින් එක ඔන් කරනකොට ඔයාලට පේනවා ඇති 16GB RAM එක තියෙන කම්පියුටර් එක 32GB වෙලා තියෙනවා. ඔන්න වැඩේ හරි. මම දැන් මේකෙදි මම කරගත්ත හොයලා බලන්න නැතුව කරපු දේවල් සහ ඒවා හොයලා බලන්නේ කොහොමද කියලා තමයි ඔයාලට කියලා දෙන්නේ. මුලින්ම ඔයාගේ කම්පියුටර් එකේ RAM එක බලන්න ක්‍රම කීපයක් තියෙනවා. අපි ඒක බලලා ඉමු. ඕනම කෙනෙක් දන්නවා තමන්ගේ කම්පියුටර් එකේ RAM එක බලන්නේ කොහොමද කියලා. ඔයාලට my computer right click කරලා යන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ task bar එකේ right click කරලා මෙන්න මේ විදිහට යන්න පුළුවන්. ඔයාලට පේනවා ඉතින් මෙතන RAM එක කීයද කියලා බලා ගන්න පුළුවන්. දැන් විශේෂයෙන්ම ඔයා මේ CPU Z වගේ මේ පුංචි software එකක් download කරලා පාවිච්චි කරොත් ඔයාලට පේනවා ඉතින් මේ RAM එකේ capacity එක, මේ RAM එකේ speed එක, brand එක මේ හැම දෙයක්ම මේ software එකෙන් පෙන්නනවා. ඉතින් hardwares ගැන ඔයා උනන්දුයි නම් මේ වගේ software එකක් පාවිච්චි කරන්න අමතක කරන්න එපා. ඔයාලට පේනවා ඇති RAM එකේ speed එක සහ capacity එක අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. මේ විදිහට කම්පියුටර් එකෙන්ම ඔයාලට බලා ගන්න බැරි නම් අපිට පුළුවන් ඔයාගේ කම්පියුටර් එකේ ලැප්ටොප් එකේ මොඩල් එක Google කරන්න. දැන් මම මේ MSI මොඩල් එක තමයි දැන් Google කරන්න යන්නේ. ඔයාලට පේනවා ඇති මේකේ පැහැදිලිව සඳහන් වෙලා තියෙනවා RAM slots දෙකක් තියෙනවා. ඒ වගේම maximum 64GB දක්වා ගහන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඔන්න ඒ විදිහට තමයි අපි හොයාගන්නේ max RAM එක. ඒ වගේම slots ගාන. දැන් ඔයාලට තේරෙනවනේ. එතකොට ඔයාලට වරදින්නේ නැහැ. ඉතින් මේ වගේ ගැජට් එකක් හෝ ඔයාගාව තියෙන ලැප්ටොප් එකක් හරි ගලවනකොට ඔයා අවධානය යොමු කරන්න ඕන කරුණු කීපයක් තියෙනවා. පළවෙනි එක තමයි මේ තියෙන ඇන වර්ග මොනවද කියලා ඔයා හරියට බලා ගන්න ඕනේ. ඒ වගේම මේ ස්ක්‍රූ ඩ්‍රයිව් එකත් ඒ ඇන වලට ගැලපෙන දේම ඔයා පාවිච්චි කරන්න ඕනේ. මොකද ඇන රවුම් වෙන්න නැත්නම් නොගැලවෙන්න එහෙමත් ඉඩ තියෙන ඕක නිසා. අනිත් හොඳම දේ තමයි ඔයාට වොරන්ටි එහෙම තියෙනවා නම්
ඔයාගේ කිසිම ස්කිල් එකක් නැත්තම් මේ දේවල් ගලවන්න ඔයා මේ දේවල් ගලවන්න එපා. වොරන්ටි නැති වෙන්න හෝ ඔයාගේ ලැප්ටොප් එක ඩැමේජ් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මං ගාව මෙච්චර ගැජට්ස් තිබිලත් මං සාමාන්‍යයෙන් මං ගාව තියෙන කිසිම ගැජට් එකක් ගලවන්නේ නැහැ. එක්කෝ ප්‍රොෆෙෂනල් කෙනෙක් මගේ ස්ටුඩියෝ එකට හෝ ගෙදරට එක්කන් යනවා. නැත්තම් මං ඒ තැනට ගිහිල්ලා අදාළ වැඩේ කරගන්නවා. මොකද මම ආස නැහැ මං අතින් එහෙම වැරදි වෙනවත්. ඉතින් කොහොමද ඔයාලට මේ වීඩියෝ එක කරන්න ඕන නිසා ප්‍රොෆෙෂනල් එක්කෙනෙක් එහා පැත්තේ තියාගෙන තමයි මම මේ වීඩියෝ එක මේ විදිහට ගලවන්නේ. ඉතින් ඒ නිසා ගොඩක් වෙලාවට පොඩි අය එහෙම තමන්ගේ මැෂින්ස් ගලවලා සවුත්තු කරගන්න එහෙම උත්සාහ කරන්න එපා. ඉතින් පළවෙනි ස්ටෙප් එක තමයි ඔයාගේ ලැප්ටොප් එකේ මේ අන ටික ගලව ගන්න එක. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට රැම්ස් දෙක වෙන වෙනම මේගොල්ලෝ වෙන් කරලා තියෙනවා. අපි හිමීට එළියට ගත්තොත් මේ තියෙන එක රැම් එකක් ඊළඟට තවත් මෙහෙම ලේයර් එකක් තියෙනවා මේ දෙක කන්ටැක්ට් වෙන එක නවත්තන්න. මේ තියෙන්නේ අනිත් රැම් එක. ඔය විදිහට තමයි රැම්ස් දෙකක් තියෙන එකක් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම ඔයාලට කිව්වනේ බෝනස් ටිප් එකක් විදිහට ඉක්මනට කියලා දෙන්නම් කොහොමද PlayStation එකේ ස්ටෝරේජ් එක මාරු කරන්න කියලා. හරිම ලේසි. මේ තියෙන්නේ මේ දෙපැත්තෙම තියෙන ප්ලේට්ස් දෙකක්. මේක මෙන්න මේ විදිහට තල්ලු කරපු ගමන් අපිට අරගන්න පුළුවන්. නමුත් එක පැත්තක විතරයි අපි රිමූව් කරගන්න ඕනේ. මොකද මේ පැත්තේ තමයි SSD එක තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට cover එකක් තියෙනවා. අපිට ලේසියෙන්ම මේ cover එකත් රිමූව් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. දැන් තමයි අපි තෝරගත්ත SSD එක 1TB ද 2TB ද කැමති size එකක මෙන්න මේ විදිහට plug කරගන්න පුළුවන් වෙන්නේ. විශේෂයෙන්ම මේක ප්ලග් කරගෙන PlayStation එක ඔන් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට පුංචියට මේ දේවල් පොඩ්ඩක් සෙටප් කරගන්න ඕනේ. ඔන්න ඊට පස්සේ පුළුවන් ඔයාගේ ගේම්ස් ටික මූව් කරන්න. නැත්නම් අලුතෙන් ඉන්ස්ටෝල් කරන ගේම්ස් මේ ඔයාගේ එක්ස්ටෙන්ඩ් කරපු මෙමරි එකට SSD එකට ඇඩ් කරගන්න. දැන් ඔයාලට පේනවා ඇති ඉන්ටර්නල් ස්ටෝරේජ් එක GB 600ක් 700ක් 800ක් තමයි තියෙන්නේ. ඒ වගේම පහළට ගියාම ඔයාලට පේනවා ඇති අපි අලුතින් හයි කරපු එක කෙලින්ම 1TB මේ විදිහට ලස්සනට පෙන්නනවා. ඉතින් ඊළඟ දේ තමයි ඔයාලට පේනවා ඇති ඕනනම් තව USB එකක් ප්ලග් කරන්නත් පුළුවන්. අපි ඒක ප්ලග් කරලා නැහැ. දැන් මම මගේ කැමති ගේම්ස් කීපයක් මූව් කරන්න යන්නේ ඉන්ටර්නල් ස්ටෝරේජ් එකේ ඉඳන් අලුතින් අපි ෆික්ස් කරපු SSD එකට. ඔයාලට පේනවා ඇති මම කැමති ගේම්ස් ටික මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගෙන යනකොට අර උඩින් ඉන්ටර්නල් ස්ටෝරේජ් එකෙන් ඒක අඩු වෙලා එක්ස්ටර්නල් ස්ටෝරේජ් එකට එහෙම නැත්නම් අපි අලුතින් හයි කරපු SSD එකට මූව් වෙනවා. ඔන්න දැන් ආයෙත් බලාගෙන ඉන්න මම මූව් කරනවා Mortal Kombat එක. ඊට පස්සේ Dirt 5 එක. ඔයාලට පේනවා ඇති අතන උඩින් අඩු වෙලා ඒක පහළට ඇඩ් වෙනවා. Mortal Kombat 11 එක. Injustice එක. Need for Speed එක මූව් කරනවා. ඔය ටික තමයි දැන් මම මූව් කරන්න යන්නේ. ඔයාලට පේනවා ඇති GB 241ක් මම මූව් කරන්න යනවා. මූව් බටන් එක මේ විදිහට ප්‍රෙස් කරනවා. එතකොට එයා මූව් කරන්න යන්නේ මොන ගේම්ස් ටිකද කියලා පෙන්නලා මම ඕකේ කරන්න තමයි තියෙන්නේ. GB 241ක් තප්පර 100කදී ට්‍රාන්ස්ෆර් කරනවා කියලා තමයි ඒගොල්ලෝ මේ විදිහට කියන්නේ. කොහොම නමුත් මේ ස්ටෝරේජ් එක අපි ෆස්ට් ටයිම් ඔන් කරනකොට මේගොල්ලෝ කිව්වා ඉන්ටර්නල් ස්ටෝරේජ් එකේ ඉඳන් එක්ස්ටර්නල් ස්ටෝරේජ් එකේ ප්ලේ කරනකොට මොනහරි ස්ලෝ එහෙම වුණොත් ඔයාලට ආයෙත් මාරු කරගන්න වෙනවා කියලා. මොකද SSD එකේ ස්පීඩ් එක ගැනත් PlayStation එක ගොඩක් හිතන නිසා. ඔය විදිහට තමයි ලැප්ටොප් එකක RAM වැඩි කරගන්නේ සහ PlayStation එකක ස්ටෝරේජ් එක වැඩි කරගන්නේ. දැන් ඔයාලා බලනවා ඇති ඔයාගේ ලැප්ටොප් එකට ඔයාගේ කම්පියුටර් එකට මේ RAMs මේ SSDs මිලදී ගන්නේ කොහෙන්ද කියලා. ඉතින් ඔයාලට මතක ඇතිනේ මම මගේ 192GB මැසිව් RAM එකක් ගහන්න කල්පනා කරනකොට ලංකාවේ වෙන කවුරුත් ගාව මේක තිබුණේ නැහැ. අපි කෙලින්ම කොළඹ ඉඳන් අම්බලන්ගොඩටම ගියා මේ RAM kit එක මිලදී ගන්න. ඒ තමයි Tulip Computers. ඉතින් ඔයාලට මේක අම්බලන්ගොඩ මාතර සහ ගාල්ල බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මේ තියෙන්නේ locations
විශේෂයෙන්ම වා ශ්‍රී ලංකාවේ වෙන ප්‍රදේශයක ඉන්නවා නම් tulip.com.lk කියන මෙන්න මේ වෙබ්සයිට් එකට යන්න. විශේෂයෙන්ම මේ තියෙන්නේ මම අරගෙන ආපු බඩු ටික මම කලින් වීඩියෝ එකේදී ඔයාලට මේ ටික පෙන්නුවා. දැන් මෙතනදී මේ NVMe SSD වලට අවුරුදු 5ක වොරන්ටි එකක් දෙනවා. හිතලා බලන්නකෝ. ඊළඟට මෙතන SATA SSD තියෙනවා අවුරුදු 3ක වොරන්ටි එකත් එක්ක. ඒ වගේම ඔයා මේ RAM cards මිලදී ගත්තොත් අවුරුදු 5ක තවත් වොරන්ටි එකක් හම්බ වෙනවා. විශේෂයෙන්ම මේ Patriot කියන බ්‍රෑන්ඩ් එක මම හොයාගත්තේ මම තායිවාන් වලට ගියපු වෙලාවේ. ඒකෙදි ගොඩක් රෙපියුටේෂන් තියෙන high quality products නිර්මාණය කරන කම්පැනි එකක් විදිහට තමයි මේ Patriot ලෝකේ පුරාම ජනප්‍රිය වෙලා තියෙන්නේ. ඉතින් ඒක නිල වශයෙන් ශ්‍රී ලංකාවට ගෙන්නන්න tulip.com වෙබ්සයිට් එකට එහෙම නැත්නම් Tulip Computers ආයතනයට හැකියාව ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාගේ ලැප්ටොප් එකේ RAM එක කීයද? පහළ කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාලා මේ පණිවිඩෙත් බලලම ඔයාට පුළුවන් Chonux Pro ගේ තවත් වීඩියෝ එකක් බලන්න. ඉතින් අදත් සිංහල ගීක්ෂත් එක එකතුනාට ඔයාලට ගොඩක් ස්තුතියි. Chonux Pro තාමත් subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් YouTube එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට subscribe කරලා notification bell icon එක click කරන්න. Instagram එකේ TikTok එකේ Chonux Pro follow කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝස් ඔයාලට තවත් බලා ගන්න පුළුවන් මොනවා කරොත්ද YouTube app එකේ හරි web එකේ හරි Chonux Pro කියලා search එකක් දැම්මොත්. ඉතින් අද සිංහල ගීක් ෂෝත් එක එකතු වුණාට ඔයාලට ගොඩක් ස්තුතියි. ඊගව සිංහල ගීක් ෂෝ එකෙන් මේ වගේ අලුත් වීඩියෝස් ගොඩක් අරන් ඉක්මනට හම්බ වෙනවා. ඔයාගේ යාළුවෙක් වෙනුවෙන් තවත් අලුත් දේවල් ඉගෙන ගන්න කැමති කෙනෙක් වෙනුවෙන් මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා.